සුබ උදෑසනක්. සමාජ අභිවෘද්ධිය උදෙසා පවත්වනු ලබන මහ පොළොව MOD ලොතරැයියේ 1976 වන දිනුම් භාරයත් සමගින් තමයි ඔබ මේ එකතු වී සිටින්නේ. එසේනම් මෙම දිනුම් භාරයේ ජයග්‍රාහී ජය අංක කුමක්ද කියා බලමු. මේ පැයේ ජයග්‍රාහී ජය අංක ලෙස තේරීම් පත්වී තිබෙන්නේ අංක 3, නැවතත් අංක 3, අංක 6 සහ අංක 4. එය සමගින් වෙනස් වූ M40 දිනුම් රටාව අනුව මුල සිට අග සිට අංක 1ක් ගැලපීමෙන් ඔබට හතරවන ත්‍යාගයේද, අංක 2ක් ගැලපීමෙන් තුන්වන ත්‍යාගයේද, අංක 3ක් ගැලපීමෙන් දෙවන ත්‍යාගයේද, අංක 4ම පිළිවෙලින් ගලපා ප්‍රථම ත්‍යාගයේ දිනාගත හැක. මෙන්ම ඔබ ලබා ගන්නා M40 ticket පතේ වටිනාකම අනුව ඔබගේ ත්‍යාග මුදලද වැඩි වීමක් සිදුවේ. මෙම දිනුම් භාර මෙතන නිමාවට පත් වෙන නැවතත් මීළඟ පැයේදී M40 2977 වන දිනුම් භාරයත් සමගින් හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.